නෑ බය බෑ. වාඩි. බොයිස්. ටිකක් යනකොට මේ පන්සලට ආවම බීම ඕන කරනවා. ඒක නේද? දැන් අර බීලා කල ඕවා තියනවද නේද? නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. දුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. දුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. දුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. දුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. දුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. දුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සාදු කියන්නේ. හොඳයි, කල්පනා කරන්න මේ සකස් කළ සීල පූජාවන් ලෝතර භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ උතුම් නව අරහත් බුදු ගුණයට උතුම් ජය ශ්‍රී මහා බෝධීන් වහන්සේ සිහිපත් කරගෙන මේ වැඩ සිටින බෝධීන් වහන්සේටත් පූජා කරමි. පූජාම් වේවා කියන හැඟීමෙන් මාත් සමග වන්දනා කරමු. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විද්‍යා චරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. නමාමි බුද්ධං ගුණසාගරං තං සත්තා සදා හොන්තු සුඛී අවේරා කායෝ ජිගුජ්ජෝ සකලෝ දුගන්ධෝ ගච්ඡanti සබ්බේ මරණං මහංච. ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒහිපස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහේති. නමාමි ධම්මං සුගතේන දේසිතං සත්තා සදා හොන්තු සුඛී අවේරා කායෝ ජිගුජ්ජෝ සකලෝ දුගන්ධෝ ගච්ඡanti සබ්බේ මරණං මහංච. පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ ශාවක සංඝෝ ආහුනෙය්‍යෝ පාහුනෙය්‍යෝ දක්ඛිනෙය්‍යෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති. නමාමි සංඝං මුනි රාජ ශාවකං සත්තා සදා හොන්තු සුඛී. අවේරා කායෝ චිකුච්ඡෝ සකලෝ සුගන්ධෝ ගච්ඡanti සබ්බේ මරණං අහංච. වන්දාමි චේතියං සබ්බං සබ්බඨානේ සුපතිට්ඨිතං ශාරීරික ධාතු මහා බෝධින් බුද්ධ රූපං සකලං සදා. යස්ස මූලේ නිසින්නෝව සබ්බාරි විජයං අකාපත්තෝ සබ්බඤ්ඤුතං සත්තා වන්දේ තං බෝධිපාදකං. ඉමේ ඒතේ මහා බෝධි ලෝකනාථේන පූජිතා අහම්පි තේ නමස්සාමි බෝධි රාජා නමස්තුතේ. පඨමං බෝධිපල්ලංකං ဒ ුතියං ච අනිම්මිසං තතියං චංකමනං සෙට්ඨං චතුත්ථං රතනාගරං පංචමං අජපාලං ච මුචලින්දේන සත්තමං සත්තමං රාජායතනං වන්දේ තං මුනි සේවිතං. බුද්ධං ධම්මං ච සංඝං සුගත තනුභවා ධාතියෝ ධාතු ගබ්බේ ලංකායං ජම්බුදීපේති දස පුරවරේ නාග ලෝකේ චතූපේ සබ්බේ බුද්ධස්ස විම්මේ සකල දස දෙසේ කේස ලෝමාදි ධාතුන් වන්දේ සබ්බේති බුද්ධං දස බල තනුජං බෝධි චෛත්‍යං නමාමි. යම් නම්මදාය නදියා පුලිනේච තීරේ යං සච්ච භද්දගිරිකේ සුමනාග ලග්ගේ යං සච්ච යෝනක පුරේ මුනිනෝත පාදං තම් පාද ලාංඡන මහං සිරසා නමාමි. සුපාතිට්ඨිත රත්තානුරාධ පුරේ සමදිට්ඨික දක්ෂිණ ශාඛ භවං සුභ මේඝ වාරම්බර මේඝ නිවන් ජය බෝධි මහප්ඵල නාමි වරං. ඝන සාරප්පදිත්තේන දීපේන සමදංසිනා තිලෝක දීපං සම්බුද්ධං පූජයාමි තමෝනුදං. වන්න ගන්ධ ගුණෝපේතං ඒතං කුසුම සන්දසින් පූජයාමි මුනින්දස්ස සිරිපාද සරෝරුවේ. සුගන්ධං සීතලං පප්පං ප්‍රසන්න මధుරං සුභං පානීයමේතං භගවා පටිගංහාතු මුත්තමං. අධිවාසේ තුනෝ භන්තේ ගිලාන පච්චයං ඉමං අනුකම්පං උපාදාය පටිගංහාතු මුත්තමං. අධිවාසේ තුනෝ භන්තේ වේසජ්ජං පරිකප්පිතං අනුකම්පං උපාදාය පටිගංහාතු මුත්තමං. නාගවල්ලී දලූපේතං චුන්න භූග සමායුතං තාම්බූලං පටිගංහාතු සතං පූජේමි දංජිනෝ. ගන්ධ සම්භාර යුතේන ධූපේනාහං සුගන්ධිනා පූජේ පූජනීයං තං පූජා භාජන මුත්තමං. සේවිතං ධම්ම රාජේන පත්තෝ සම්බෝධි මුත්තමං පූජේමි බෝධි රාජානං දීපේන තේන සාදරං. සේවිතං ධම්ම රාජේන පත්තෝ සම්බෝධි මුත්තමං පූජේමි බෝධි රාජානං පුබ්බේ මේ තේන සාදරං. සේවිතං ධම්ම රාජේන පත්තෝ සම්බෝධි මුත්තමං පූජේමි බෝධි රාජානං සුගන්ධං ඒතේන සාදරං. සේවිතං ධම්ම රාජේන පත්තෝ සම්බෝධි මුත්තමං පූජේමි බෝධි රාජානං උදකේන තේන සාදරං. සාදු සාදු. මේ විදිහට කියන්න. මේ සියලු පූජාවෝ මේ සියලු පූජාවෝ නිර්වාණ ශාන්තිය පතා නිර්වාණ ශාන්තිය පතා සංසාර දුකෙන් අත මිදීම පතා සංසාර දුකින් අත මිදීම පතා විපස්සී විපස්සී සිකී සිකී වෙස්සබු වෙස්සබු කකුසඳ කකුසඳ කොණාගම කොණාගම කාශ්‍යප කාශ්‍යප ශ්‍රී ගෞතම යන ශ්‍රී ගෞතම යන සත්බුදුරජාණන් වහන්සේ උදෙසා සත්බුදුරජාණන් වහන්සේ උදෙසා පූජා කරමි. පූජා කරමි. පූජාම වේවා. පූජාම වේවා. පූජාම වෙත්වා. පූජාම වෙත්වා. අනන්ත. සසර පටන් අනන්ත සසර පටන් මේ මොහොත දක්වා මේ මොහොත දක්වා මාගේ සිත කය වචන යන මාගේ සිත කය වචන යන සිදු වුණා වූ නිතොරින් සිදු වුණා යම් වරදක් ඇතොත් යම් වරදක් ඇතොත් බුද්ධ රත්නයෙන්ද බුද්ධ රත්නයෙන්ද ධර්ම රත්නයෙන්ද ධම්ම රත්නයෙන්ද සංඝ රත්නයෙන්ද සංඝ රත්නයෙන්ද මට සමාව ලැබේවා. මට සමාව ලැබේවා. දෙවනුවද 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 මට සමාව ලැබේවා. මට සමාව ලැබේවා. ඉමිනා පුඤ්ඤ කම්මේන ඉමිනා පුඤ්ඤ කම්මේන බාල සමාගමෝ මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා යාව නිබ්බාන පත්තියා ඉදම් මේ පුඤ්ඤ කම්මං ඉදම් මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු ආසවක්ඛයා වහං සබ්බ දුක්ඛා පමුඤ්චතු සබ්බ දුක්ඛා පමුච්චතු. නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්ධස්ස. කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අභිසමෙච්ච සක්කෝ දෝච සුමුදෝච සුමතෝ චස්ස මුදු අනතිමානී සන්තුස්සකෝච සුබරෝච අප්පකිච්චෝච සල්ලොකෝත්ති සන්තින්ද්‍රියෝච නිපකෝච අප්පගබ්බෝ කුලේසු අනනුගිද්ධෝ නච කුද්ධං සමාචරේ කිංචි යේන විඤ්ඤෝ පරේ උපවදෙය්‍යුං සුඛිනෝ වා khemino හොන්තු සබ්බේ සත්තා භවන්තු සුඛි සත්තා ඒකේචි පාන භූතස්සි තථා වා ථාවරා වා අනවශේෂා දීඝා වා ඒ මහන්තා වා මජ්ක්‍ධිමා රස්සකානුකථූලා දිට්ඨා වා ඒව අද්දිට්ඨා ඒච දූරේ වසන්ති අවිදූරේ භූතා වා සම්භවේසී වා සබ්බේ සත්තා භවන්තු සුඛි සත්තා නපරෝ පරන්නි පොබ්බේච ඥාති මන්නේච තච්ච දිනං කන්ති ව්‍යාරෝසනා පටිඝ සංඥා ඥාඤ්ඤමඤ්ඤස්ස දුක්ඛ මිත්තේය මාතා යතානියම් පුත්තං ආයුසා ඒක පුත්ත මනුරක්ඛේ එවම්පි සබ්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණං මෙත්තං ච සබ්බ ලෝකස්මින් මාන සම්භාවයේ අපරිමාණං මුත්තං අදූත සිරියං ච අසම්බාධං අවේරං අසපත්තං දිට්ඨං චරං නිසින්නෝ වා සයානෝ වා යාව තස්ස විගත මිද්ධෝ ඒතං සතිං අදිට්ඨෙය්‍ය බ්‍රහ්ම මේ තං විහාරං ඉදමා වූ දෙත්තෙං ච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනෙය්‍ය කේතං නහි ජාතු සබ්බ සෙය්‍යං පුනරේති. තේන සච්ච වජ්ජේන දුක්ඛා උපසමෙන්තු තේ තේන සච්ච වජ්ජේන භයා උපසමෙන්තු තේ තේන සච්ච වජ්ජේන රෝගා උපසමෙන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සබ්බ ධම්මානුභාවේන සබ්බ සංඝානුභාවේන සදා සොත්ති භවන්තු තේ නක්ඛත්‍රයක් භූතානං පාපග්ගා නිවාරණා පරිත්තස්සානුභාවේන හන්තු තේ සංඋපද්දවේ දානං දදන්තු සද්දාය සීලං රක්ඛන්තු සබ්බදා. භාවනා නිරතා හොන්තු ගච්ඡන්තු දේවතා ගතා දේවෝ වස්සතු කාලේන සබ්බ සම්පත්ති හේතුච විනීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ. ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු දේශනං ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු මං පරන්ති. එත්තාවතා ච අම්මේහි සම්පදං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බේ භූතා අනුමෝදන්තු සබ්බේ සත්තා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. ඉදම් මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම් මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම් මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. සාදු. හොඳයි, කල්පනා කරන්න අද දින සන්ධ්‍යා කාලේ විහාරස්ථානයට පැමිණිලා ලොවුතුරා බුදුරජාණන් වහන්සේලා විපස්සී කිරිස්ස කකුසඳ කොණාගමන කාශ්‍යප ශ්‍රී ගෞතම කියන උතුම් සත්බුදුරජාණන් වහන්සේලාගේ අනන්ත වූ අප්‍රමාණ වූ නවාරහදී බුදු ගුණයන්, ඒ උතුම් ජීවමාන බුද්ධ ශක්තිය බුද්ධ බලය උදෙසා මේ උතුම් පූජාවන් සිද්ධ කළා. අනතුරුව උතුම් ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ, විජයශ්‍රී මහා බෝධීන් වහන්සේ, අස්සඵල දෙතිස්ඵල බෝධීන් වහන්සේලා සිහිපත් කරගෙන මේ විහාරයේ වැඩ සිටින උතුම් බෝධීන් වහන්සේට මේ සියලු පූජාවන් සිද්ධ කරලා මේ හැම ආකාරයෙන්ම ජනිත කරගන්නට යෙදුණු සියලු කුසල් දෙවියන් අනුමෝදන් වෙත්වා, අනුමෝදන් වූ චිරාත් කාලයක් පියල් සුසන්ත මහත්මයාත් ඒ පුංචි පුතු නෝනා මහත්මිය අවශේෂ වශයෙන් මේ හැම දෙනාම යෙහෙන් රැක ගනිත්වා, ආරක්ෂා කර ගනිත්වා, මේ ස්ථානයත් අපවත් සම්බුද්ධ ශාසනයත් යෙහෙන් රකිත්වා ආරක්ෂා කර ගනිත්වා අවසන දෙවියන් ප්‍රාර්ථනීය උතුම් බෝධියකින් අමා මහ නිවනින් සැනසීම උදා කර ගනිත්වා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරා. ඒ වගේ මේ උතුම් බුද්ධ පූජාවේ ආශිර්වාද බලයෙන් උතුම් බෝධි වන්දනාමය සීලමය කියන ආදී වශයෙන් මේ රැස් කරගත් සියලු කුසලානිසංසයගේ බලයෙන් උතුම් තුරුණුවන්ගේ පිහිටෙන් සියලු දෙවි රැකවරණයෙන් උතුම් ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ දළදා හාමුදුරුවන් වහන්සේගේ පිහිටෙන් උතුම් සත්බුදුරජාණන් වහන්සේලාගේ අනන්ත නවරහාදී බුදු ගුණ පිහිටෙන් පියල් සුසන්ත මහත්මයා බලාපොරොත්තු වන ආකාරයට විදේශගත වෙලා ඒ කරන කියන සියලු රැකී රක්ෂා කටයුතු කිසිම කරදරයක් අනතුරක් අතුරු ආන්තරයක් උපද්‍රවයකින් තොරව ඉතාම හොඳින් ඒ රැකී රක්ෂා කටයුතු කර ගැනීමට ශක්තිය ධෛර්යය වාසනාව උදා වේවා. එතුමාට ශාරීරික කායික වශයෙන් බලපාන සියලු කායික මානසික චිත්ත පීඩාවන් දුරහැරේවා. සියලු නවග්‍රහ මණ්ඩලයෙන් එල්ලවන අපොළ උපද්‍රව ඇස්වා කට වඳුර ආදී සියලු දෝෂ අන්ධකාරයන් දුරහැරී ගෙදර දොරේ ගමන බිමනේදී රැකී රක්ෂාවල නිරත වන ස්ථානයන්ගේ තුරුණුවන්ගේ පිහිටෙන් සියලු දෙවි රැකවරණයෙන් යෙහෙන් ආරක්ෂා කර ගනිත්වා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ පුංචි පුතණුවන් ඇතුළු ඒ පවුල් වලට සම්බන්ධ වෙච්ච මේ අවස්ථාවට සම්බන්ධ වෙච්ච ලොකු කුඩා පින්වත් හැම දෙනාටම මේ උතුම් පූජාවට ආශිර්වාදයෙන් උතුම් තුරුණුවන්ගේ පිහිටෙන් සියලු දෙවි රැකවරණයෙන් උතුම් දළදා හාමුදුරුවන් වහන්සේගේ උතුම් ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ අනන්ත පිහිට ආරක්ෂාවෙන් හැම දෙනාගේම ජීවිතවලට මැඩ පවත්වන සියලු අපල උපද්‍රව ලෙඩ රෝග කරදර බාධක දුක්ඛං කටළු දුර හැරී කායික මානසික සුවය ලැබේවා. හැම දෙනාටම ආයු ආරෝග්‍ය ආදී භාග්‍ය සම්පන්න නිදුක් නිරෝගී සුවය දීර්ඝායුෂ චිරජීවනයේ යහපත උදා වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරනවා. විශේෂයෙන්ම රෝගාතුරව සිටින පියතුමාටත් මේ උතුම් පූජාවේ ආශිර්වාදයෙන් නිදුක් නිරෝගී සුවය දීර්ඝායුෂ චිරජීවනයේම උදා වේවා. තමන් නමින් ජන්මාන්තරගත මෑණියන් ප්‍රධාන සකල විද සියලු ඥාතීනුත් මේ පින් අනුමෝදන් දුකින් අත මිදී සුඛී සුව සම්පත් භාවයට පැමිණෙත්වා. අවසන අප සෑම සියලු දෙනාටමත් ජාත්‍යාදි සංසාර දුකින් අත මිදී ලබන උතුම් නිවනින් සැනසීමට මේ උත්තම කුසලය හේතු වාසනාම වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරලා වැඳ ගන්න ආශිර්වාද. සබ්බීතියෝ වජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව. අභිවාදන සීලිස්ස නිච්චං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයු වಣ್ಣෝ සුඛං බලං. ආයු ආරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ඡතු. සුවපත්. දැන් මම වෙලා පහු වෙලා හැබැයි. පහු වෙලා ඒක වඳින්න ඊයේ බලන්න බැරි වුණා. ඊයේ කතා ඉවර වුණා. මම දුව වඳින්න හම්බෙන්නේ. වඳින්න හම්බෙන්නේ නෑ. පල්ලෙහාට එනවා නේද? ඔව් ඔව් එන්න එන්න. පුතෙන් ටක් ගාලා නිකන් අස්කලෙන් දෙන්න ඕනේ.